ආයුබෝවන් සුබ දවසක් වේවා. මීට පැය කිහිපයකට කලින් කුවේට් රටේ ප්‍රධාන ජාත්‍යන්තර ගුවන් තොටුපොළකට එල්ල වූ ප්‍රහාරයක දර්ශන තමා ඔබ මේ දකින්නේ. ඉතින් මේ වන විට මේ ප්‍රහාරය මැඩ පවත්වමින් සිටින ආකාරයේ දර්ශන තමා ඔබට මේ දකින්නට ලැබෙන්නේ. කෙසේ නමුත් කුවේට් රජය තවදුරටත් අවධාරණය කරන්නේ මෙවැනි ඩ්‍රෝන ප්‍රහාරයක් හෝ වෙනත් ප්‍රහාරයක් එල්ල වූ විගස ආරක්ෂිත ස්ථානයක් කරා යන ලෙස තමා මහ ජනතාවට කුවේට් පොලිසිය සහ කුවේට් රජය විසින් තවදුරටත් දන්වා සිටින්නේ. ඉතින් ඒ වගේම ඉදිරියේදී ඔබේ දුරකථන වලට එන වෝනිං ඇලර්ට් සම්බන්ධයෙන් අවධානය යොමු කරන ලෙසත් කුවේට් රජය මහ ජනතාවට තවදුරටත් දැනුවත් කරනවා. ඉතින් මෙවැනි ප්‍රහාර දිගින් දිගටම එල්ල වුණොත් කුවේට් රජය එම ප්‍රහාර විනාශ කිරීම සඳහා ප්‍රතිප්‍රහාර එල්ල කරන ආකාරයක් විදේශ මාධ්‍ය විසින් තවදුරටත් වාර්තා කරනවා. ඉතින් මේ වැනි පුවත් ලද සැනින් එසැනින් දැනගන්න එක්වන අපගේ YouTube නාලිකාව සමග.